මම ශ්‍රී ලංකා කණ්ඩායමත් එක්ක සහභාගී වෙන්නේ සම්භාජනය හැටියට මම සාමිදගාර වෙනම් දෙන්නේ. ඉතින් මේ වැඩකට සම්බන්ධ වෙන අවස්ථාවේදී තමයි මට මේ කරන අවස්ථාවේ මට ගිහින් පණිවිඩය ලැබුණේ තාත්තා නැතුණයි කියලා. ඉතින් මට ඉලාවි කර ගියා ගැන දෙයක් නෑ. මොකද භුවනේශ්වරම් කියන්නේ බොහොම ඉන්දියාවේ බොහොම ඈත දුර ප්‍රදේශයක්. ඉතින් අල්ප කරගෙන යන අවස්ථාවේදී මේ මම ඇත්තටම මම ෂොක් වුණා. ඒක බලමන කර කියා ගන්න දෙයක් නැති වුණා. නමුත් මම විනාඩි 15ක් 20ක් වගේ කාලයක් තුන මම හිත හදාගත්තා. ඊළඟ කණ්ඩායමත් එක්ක ඇවිල්ලා මගේ ජාතික කණ්ඩායමත් එක්ක ඇවිල්ලා ඉතින් මේ මම මගේ ටීඩකින් කතා කරලා තමයි එමෙතුමට කතා කරලා තමයි කර්පීඩයම එමෙතුමට කතා කරලා තමයි අපි දෙන්නා එකංගේ. ඉතින් මම ටීඩක මං ගැන ලොකු බලාපොරොත්තුවක් තිබුණා, මං ගැන ලොකු විශ්වාසයක් තිබ්බා. මොකද අනිත් හැම දෙයක්ම කරනවා වගේ මේකත් ඒ ක්‍රීඩාවේ කාංගයක්. ඉතින් මම ඒක කල්පනා කරා, කල්පනා කළා මං ගෙදරත් එක කල්පනා කතා කරලා ඊට පස්සේ මම තීරණයකට ආවා. මගේ තාත්තා වෙනුවෙන් මගේ රටට කරන්න පුළුවන් උපරිම දේ මම කරලා දෙනවා කියලා. ඉතින් මේ ක්‍රීඩාවත් එක්ක එකතු වෙලා රම් පදක්කමක් ලෝකම් සිල්ල රෙදි පදක්කම් හතරක්, ඉතින් අපි පදක්කම් පහක්ම හිතන්න අවුරුදු ගානට පස්සේ ඒකේ පුරෝගාමි සාමාජික වෙන්න ලැබිච්ච එක ඇත්තටම මට සතුටු වුණා. මං තාත්තට තාත්තා බලන්න ගියාට වැඩි දෙයක් මං තාත්තා වෙනුවෙන් ඉස්සරකට කියලා මම හිත හදාගන්නවා.